मित्रवरुणि जांबुद्वीपे किला कियान्ने मे रटेट कियपु नम नेमेयि जांबुद्वीपे कियान्ने होंदट तेरुम गन्न मे रटे कोटसकट कियपु नम एनिसा अपे हेम पोत्तलम लियवुना जांबुद्वीपे इंदला बुधुहामुदुरु वडिया किला लंकादीपे लंकादीपे किवे यक्षहेलिये कोटस एक अगराज अगनुवर हटियट तिबुणे अनुराधपुर मे सितियां पोत्तर बलन सितियां पोत्तल अपूर्वट तीयन महावलिगंगट कीलतीय गंगा नम गंग कील मे तोलमिक सितिये मे तीयन मगलगे सितिये मे तीयन अवश्य पेन्ना गंगा नम गंग लंकावे कील दें हेम पुतकम तीयन बेलुहाम सेल्लिपि तीन जंबुद्वीप मे हाट वेडिया जंबुद्वीप इदागत आदंग वेडे अहुन मुखद अहुवेन्नि जंबुद्वीपे लंकावे कोटसक्कील किव्वोत्तेहेम एतनिंदा मेतेंट वेडि एक मिनिसु अवबोध करगन्न एनिसा मुखद कले पट्ट सट कपट वेडक् कला मुखद कले संस्कृत भाषावे तियेन अर्थकथन अरगेन पेन्नन्न पटन् गत्ता जंबुद्वीपे कियन्ने द्वीपया रट समस्त रटनम कियन्ने जंबुद्वीपे कियला पेन्नुवा अपे अद्दलो अम्म एतने दीपे किल कैलत्तीनवनी एनिसा मे दीपे तमाय रटम किल अपि हितुवा एदा पटं पोत्तुलत एहेम लियन्न पटं गत्ता जंबुद्वीपे अनु लंकावाय किला एहेम किव्वे ऐ एतकोट अर सेल्लिपिवल अर परण इतिहास पोत्तुल तियेन जंबुद्वीपे सिट लंकापुरयट आवय कियन एक मिनिस्सु गग्गलु अयको लंकावे सिट लंकावट एन्ने कोहोमद एनम मे जंबुद्वीपे कियन्ने पिटरटक वेन्नोने कियला पहासुवेन इंडियावट जंबुद्वीपे कियन पटन गत्ता जंबुद्वीप इदागता किव्व गमन मे अविल्ला तियेन इंडियावे इंदला किला अर्थकथनय करन्न पटन गत्ता मन किरिय पहेदिलिद एनिसा जंबुद्वीपे एक रट नेमेयि देन ओगन्न प्रश्नयक् मतुवेयि ऐयि एनम मे लंकावे कोटसकट दीपे किला किव्वे एक मे रटे अनन्यतावयक् मेक दीपयक् उडाट मेक ऐतुले समहर कैलि तिबुणा नागदीपय मे दीपे अतुलतीन दीप जंबुद्वीपे अत्येमय मेरट अतुलतीन दीप ए अपे रटट विरक आवेन कुअनताव्या बलन मेक रट लंकाव कीन रट हेब उड रटत मेक देती पात रटत मेक देती रूण रटत मेक देती इतकोट कल्पना करो रट अतु रटवा हेम तम मेह मे अन्य रटवाने मेक अतु हेम तीयन वा मे भिक्षुन वहांसेट मेव कियन वाणी जंबुद्वीप इधा कथा इंडिया लंकाव मे कियन एत्त टिकदासा कि अरे उडरट मेन के लंका इंडिया को उडरट दिए अपटे उड़ीन तीरट इंडिया मे कि लंका रटे इंडिया रटे को उडरट मेन के लंका इंडिया काले अग्ञा कि ये वगे के लिए अतम उन्हें जंबुद्वीप इधागता किया पटंगा मे आवे इंदिया किया मे अपे रट मे रट ऐतुले रटवल नाम कलतीन वा एक अपि तेरूंगा मे दीपे ऐतुले दीपवल नाम कलतीन वा एनी सा जंबुद्वीपे वनाही मे दीपे तुल नाम कल वेना दीपया नागदीपत हेमाय ऐ नागदीप वे नम कैल लक्के मे रटे कैल लक सो मेहम तम अपे वहार मे वहार आप इगन गाँ मेह भीतराय एवं एक्सपोर्ट करान इंपोर्ट करान बै एक अपीट आवे निकाय एनिसा अपी अपे बस तेरुंगामु अपे वहार तेरुंगामु अपे इतिहास तेरुंगामु ए सियालम निवेरदी तरट गेन्ना एकमेक दयाय उब तुम्ला विसी कलयुत्ते निवेरदी बुधुदाम तेरुंगान अवबोध करगान ए मार्गे गमन करान ईट पासे मे इतिहास निवेर दिव ग्रहण कर गान पुलवांग वे मिथ्याविन एहा यथार्थयट इंडिया नु अंट अवश्य ने अपे देशपालन बले अल्ल गान एक कुमंत्रणय एनिसा मुलिम कला दहम नति कल आगम अग्निवा ओन्न एक ओन्न अपे कोंद कडुआ देख मुकद्द कले अपे हेल बस नैतिकल्ला संस्कृत बस गिनेवा हुंदट मेक तेरुंगन्न
සංස්කෘත බස ලංකාවට ගෙනල්ලා කරපු විනාශය ගැන මාටි වික්‍රමසිංහ මහත්තයා ලියලා තිනා පොත් මම ගෙනල්ලා තිනවා අවශ්‍යයිට පෙන්වන්නම් ඒ ඡේද මම ලකුණු කරලා තිනවා කියවන්න පුළුවන් තුන මොකද්ද කලේ අපේ ඉතිහාසයේ සහ මුලින්ම විකෘති කළා හතර මොකද්ද කලේ මේ රටේ තිබිච්ච තාක්ෂණය සහ මුලින්ම නැති කළා කොහොමද නැති කලේ මේ රටේ හොඳ තාක්ෂණයක් තිබුණා අපි අහසින් ගිය මිනිස්සු ගමන බිමන ගමන පයින් බිමන උඩින් ඒක තමයි සෙල්ලිපි හම්බ වෙන්නේ හොරපතාන පැත්තේ සෙල්ලිපියක් හම්බුණා මහරජ පනිත බමන දූතක මතලී ලෙනේ කියලා මොකද්ද මේ මහරජ පනිත පනිත රජුරුවන්ගේ බමන දූතක ගුවන් රත රියදුරු මාතලීගේ ලෙන ගුවන් රත රියදුරෙක් ඉන්න පුළුවන්ද ගුවන් රතයක් නැතුව ඒ කියන්නේ මේ රටේ ගුවන් රත පාවිච්චි කරලා තිනවා පනිත රජුරුවෝ මෙන්න මේ විදිහට ඒ ගුවන් රත පාවිච්චි කරන්න තරම් තාක්ෂණයක් තිබිච්ච මේ රටේ තාක්ෂණය නැති කරන්න ඉන්දියානුවන්ට බැරුව ගියා ඒ රටින් තාක්ෂණයක් ගෙනැල්ලා ඒ කාලේ ඒගොල්ලෝ දැනන් හිටියේ නෑ ඒගොල්ලන්ගේ පෞරාණිකම ඉතිහාසයේ තියෙන්නේ මොහෙන්දජාරෝ හරප්පා ඉතිහාසයේ අවුරුදු 3000කට ඉස්සෙල් ඉතිහාසයක් විතරයි මේ රටේ ඊයේ පෙරේදා ගල් ගුහාවක දුන්නක් හම්බුලා තියෙනවා අවුරුදු 48000කට ඉස්සෙල්ලා හරි එහෙමයි මේ රටේ තාක්ෂණය ඒ ගුවන් යානා තාක්ෂණය වගේ තාක්ෂණ මේ රටේ තිබ්බ නිසා තමයි ඉන්දියානුව කල්පනා කළා මේක නැති කරන්න ඒගොල්ලන්ගේ මුකුත් කියන දෙයක් නෑ අන්න මිත්‍රවරුනි වෙනස් කළා ඉතිහාසය වෙනස් කළා කිව්වා ඔය උඹලගේ තියෙන තාක්ෂණය ඔක්කොම අපි ඉන්දියාවෙන් ගෙනාපුවා කුල 18 කට්ටියක් ආව සංගමිත්තා මෙහෙණින් වහන්සේත් එක්ක ශ්‍රී මහා බෝධියත් එක්ක කුල 18ක් ගෙනෑවා මේ කුල 18 තමයි අපිට මේ ඉගැන්නුවේ ඒකේ තියෙන ස්තූපය හදන්න ඉගැන්නුවේ ඒගොල්ලෝ කියලා දුණු ඊතල වලින් විදින්න ඒවා හදන්න ඉගැන්නුවේ ඒගොල්ලෝ කියලා ඒගොල්ලෝ එන්න අවුරුදු 46000කට ඉස්සෙල්ලා මේ රටේ දුණු හම්බ වෙනවද මේක තේරුම් ගන්න කොහොමද ඒගොල්ලෝ අපිට ස්තූප හදන්න කියලා දෙන්නේ ඒගොල්ලන්ගේ ස්තූප හදන ඉතිහාසය අපේ ඉතිහාසයට සමාන කළ හැකිද සමාන කියන ඒ ප්‍රාදේශීය රජුරෝ මයිංගනේ ස්තූපය හදන්නේ ඉන්දියාවේ කට්ටිය ස්තූපයක් දැකලා නැති කාලේ මට පෙන්වන්න ඊට ඉස්සරහද ස්තූපයක් ඉන්දියාවේ තියෙනවා නම් කවුරු හරි එක්කෙනෙක් මෙතන සමා වෙන්න උගත් බුද්ධිමත් දෙවියෝ ඉන්නවා මොන පොතෙන් හරි කියවලා පෙන්වන්න මේ රටේ ස්තූප හැදෙන්න ඉස්සෙල්ලා ඉන්දියාවේ ස්තූප හැදුවයි කියලා නෑ අර අපි අද කියන්නේ ගිරිහඩු සෑය කියලා ගිරිගඩු සෑය මේ සිරිහඩු සෑය සිරි කිවි බුදුහාමුදුරන් කියන නමක් තවත් මේ හෙළබසි සිරිපතුල සිරි සද්ධර්මය සිරිපාදය ඈ ඔය ඔක්කොම කියන්නේ සිරි මහ බෝධිය මේ සිරි කියලා කිව්වේ බුදුහාමුදුරන්ට මේ සිරි කියලා බුදුහාමුදුරන්ට කිව්ව නිසා තමයි මේකට ශ්‍රී ලංකාව කියලා මිනිස්සු විවහාර කරන්න පටන් ගත්තේ පස්සේ තමයි මේක 70 ගණන් වල ශ්‍රී ලංකාව උනේ දැන් මෙන්න මේ කියන හිරිගඩු සෑය හැදෙන්නේ නිර්මාණය වෙන්නේ බුදුහාමුදුරෝ ජීවමානව ඉන්න කාලේ මේ කාලේ හැදිච්ච එක වෙහෙරක්වත් ඉන්දියාවේ නැහැ මම බය නැතුව කියනවා මේ රටින් ඉන්දියාවට ස්තූප කලාව ඉගන්න උබව මම ඉතිහාසයෙන් ඔප්පු කරලා පෙන්නන්නම් ඒක ඔප්පු කරන්න සෙල්ලිපි දෙක තුනයි ඕනේ ඒවා මෙහි තියෙනවා අදට සංරක්ෂිතයි කරුමෙට ඒවා ඉතිහාසඥයෝ කියවලා නැහැ කියෙව්වත් නොදන්නා ගානට ඉන්නවා දැන් මම මෙතනින් පොඩ්ඩක් එහාට යන්නම් මට පෙන්වන්න ඕනේ කව තිබුණේ එකම එක දෙයයි මේ රටේ මේ තිබිච්ච අද ඇති වෙලා තියෙන తత్వය අහඹු తత్వයක් නෙමෙයි එදා තිබ්බ తత్వයේ පිරිහීමක් බවයි මට පෙන්වන්න ඕනේ කම තිබුණේ මේ රටේ තියෙන මහායානයේ බවයි මට පෙන්වන්න ඕනේ කම තිබුණේ ඊළඟට මම ඉතිහාසයේ අනිත් පැත්ත ටිකක් හැරෙන්නම් ඉතිහාසය ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මෙන්න බලන්න මේ රටේ හම්බ වෙනවා සෙල්ලිපි කකුසඳ කොණාගම කාශ්‍යප බුදුරුන්ගේ කාලේ සෙල්ලිපි මේ රටේ හම්බ වෙනවා පෙන්වන්න පුළුවන් නම් ඉන්දියාවේ මේ වගේ සෙල්ලිපියක් ගෙනැල්ලා එතකොට අපි දහස් වාරයක් ඉල්ලාස් කරගන්නම් අපි මේ කියන කතාව මෙන්න මේ සෙල්ලිපි අර තියෙන්නේ කාශ්‍යප බුදුන්ගේ කාලේ සෙල්ලිපියක් ඒක ලියලා තිනවා කාශ්‍යප බුදහ ඒක හම්බ වෙන්නේ මාදුරුවය පොල්පිටිකම හම්බ වෙනවා මේ සෙල්ලිපිය ඒක ලියලා තියෙන කකුසඳ බුදුහාමුදුරන් කාලේ මේක ලියලා තියෙන්නේ ගලිගමුවේ තියෙන්නේ ඒක ලියලා තියෙන්නේ කොණාගම බුදුහාමුදුරන් කාලේ මේ රටේ ඉපදිලා මේ රටේ පිරිනුවන් පාපු බුදුවරුන්ගේ අදටත් සංරක්ෂිත සෙල්ලිපි
මේ රටේ සුනාමි ඇවිල්ලා 12 11 මූදුබත් වෙච්ච රටක් ඒ පුංචි ඉතුරු වෙච්ච කැලෙත් මේ සෙල්ලිපි තියෙනවා ඕන්නම් කැණීම් කරලා බැලුවොත් මූදයට මේ වගේ සෙල්ලිපි 1000ක් හොයාගන්න පුළුවන් වෙයි මේ ලෝකයේ මිනිස්සු අකුරු ඉගෙන ගන්න ඉස්සෙල්ලා මේ ලෝකෙට අකුරු කියලා දෙන්නේ ලංකාව කියලා කිව්වොත් නිවැරදි එක පැත්තකින් ග්‍රීසියේ පැත්තෙන් ඩිවලොප් වුණා යුරෝපා කරයට මේ පැත්තෙන් මේ සියල්ලම සිද්ධ වෙන්නේ ලංකාව ඇතුලේ කදිම සාක්ෂියක් හොයාගත්තා අනුරාධපුරයේ දරණීගල මහත්තයා කැණීම් කළා බුද්ධ කාලයේ අක්ෂර වගයක් වළං කෑලි වල තිබිලා යටිනු මැද මහනුවර කැණීම් වලදී මේක අරන් ගිය ඉන්දියානුව කිව්වා ඕක එළියට දාන්න එපා ඇයි කියලා හුවාම කිව්වා අපි ඔයිටත් වඩා පරණ අක්ෂරයක් අපේ රටින් හොයාගත්තොත් උඹලට ඕක එළියට දාන්න අවසර දෙන්නම් කියලා එතකන් එළියට දාන්න එපා කියලා තාමත් ඒව ඇතුලේ ෆයිල් වල තියෙනවා සමාජගත වෙන්නේ නැහැ ඒකයි අපේ ඉතිහාසඥයෝ විද්‍යාඥයෝ තාමත් ගිහිලා කියන්නේ සෙල්ලිපි දිහා බලලා මේ අර ක්‍රිස්තු පූර්ව 3 වෙනි තියවසේ උත්තිය රජුරුවන්ගේ සෙල්ලිපි කියලා මේ දෙයියනේ හොඳට පේනවා නම් එක්ක තියෙනවා මෙච්චර තියෙද්දි අපේ මිනිස්සු ඒව නිකන් බැහැර කළා පැත්තකට දාලා තියෙනවා මේ මං කතා කරන්නේ වෙන මොකක්වත් නෙමෙයි අපේ කම මෙන්න මේක හොඳට බලන්න මේ තියෙන්නේ මහා මායා දේවියගේ කියයි උපකල්පනය කළ හැකි කලාකාරයෙක්ගේ සිතුවමක් මේක තියෙන්නේ බඹරගල සිද්ධාර්ථ උත්පත්ති සිද්ධ වෙච්ච තැන එතන වැදූලෙන කියලා අදටත් නම් කරන ලෙනක් තියෙනවා එතන තමයි සිද්ධාර්ථ උත්පත්ති සිද්ධ උනේ ගියාය දන්නවා මේ තියෙන්නේ එතන චිත්‍රයක් ඇඳලා බුදුගයක් ඇතුලේ අඩනිරුවත් කාන්තාවක් ඉන්න එකම චිත්‍රය මෙච්චරයි මේ රටේ තියෙන මේ පෙන්වන්නේ විලිරුදාවෙන් පෙළෙන මහා මායා දේවිගේ චිත්‍රය දැන් බලන්න මෙන්න මේකත් එක්ක සම්බන්ධ කළා මෙන්න මේ ටික මෙන්න මෙන්න සාංචි තොරණේ තියෙන රූප මේක ලොකු කරලා පෙන්වුවා නම් හොඳට බලාගත්ත හැකි සියල්ලම නිර්වත් කාන්තාහා පුරුෂ රූප තියෙන්නේ මේවා කෝවිල් වල දර්ශන මේවා කෝවිල් වල දර්ශන මේවා මූණ වල එහෙම හොඳට පේනවා ලොකු කරලා බැලුවාම මේවා තනිකරම කාමුක චිත්‍ර මේක තියෙන්නේ සාංචි තොරණේ ඉන්දියාවේ මේකයි ඇත්ත කතාව මේ අපි නිර්මාණය කරපුවා නෙමෙයි අපි පින්තූර ගත්තේවා තව අනන්ත තැන් තියෙනවා මේ රටේ තියෙන සෙල්ලිපි කුරුටු ගාලා වහපු තැන් යන්න බුදුගලට හොයන්න ගිහිල්ලා පුළුවන් නම් කොහෙද තියෙන්නේ මේ ද්‍රෝණ බමුණගේ සෙල්ලිපිය කියලා නෑ ද්‍රෝණ බමුණගේ සෙල්ලිපිය නෑ දැන් ගියාම අපි ගිහිල්ලා බැලුවාම සෙල්ලිපිය නෑ. එතන ස්වාමීන් වහන්සේ නමක් හිටියා. අපි උන්වහන්සේගෙන් ඇහුවා හාමුදුරනේ කොහ මෙතන දිවිච්ච සෙල්ලිපිය කියලා. ආ සෙල්ලිපියද මහත්තයා ඔන්නේ වහල් උඩට නැගලා බලාගන්නයි කිව්වා. හාමුදුරන්ගේ ආවාසේ වහල් උඩට නැග්ගාම සෙල්ලිපිය තියෙනවා අපේ බුරියාරියට වෙන්න. ඒක හරියට කියවන්න හාමුදුරන්ගේ වහල් උඩ අපි බුදි ගන්න ඕනේ. මේ විදියට තමයි මේ ද්‍රෝණ බමුණගේ සෙල්ලිපිය ධාතු බෙදපු එන්න බලන්න යන්න ගිහින් බලන්න තමන්ගේ ඇස් දෙකට දැකලා මං කියන්නේ බොරුද නැද්ද කියලා තේරුම් ගන්න එතකොට අපිට හිතාගත්ත හැකි අද මෙහෙමනම් එදා කොහොම අපේ ඉතිහාසය විකෘති කරන්නේ නැද්ද මහසෙන් රජතුමා උඳු වැපරුවේ අර මහා විහාර භූමියේ විතරක් නොවේයි ඉතිහාස පොතේ මහා වංශයේ පැහැදිලිව සඳහන් වෙනවා 365ක් ආරාම ගිනිබත් කළා කියලා 365ක් ලෝවා මහපාය ඇතුළුව ලෝවා මහපාය කියන්නේ අපේ මහා පුස්තකාලය අනෙක් විහාර කියන්නේ නිකම්ම ගොඩනැගිලි නෙමෙයි එව්වා තිබුණේ අපේ මාහැඟි පුස්තක මේවා ඔක්කොම ගිනිබත් කළා අවසානයේ ඉදි වෙන්නේ මහා විහාරයේ විතරයි පින්වතුනි එහෙමයි අපේ රටට මේ දහම නැති කරන්න මේ උදවිය කරපු දේවල් ඒ හැමදේම කළේ සංගමිත්‍ර කියන ඉන්දියාවෙන් ආපු මහායානික භික්ෂුවගේ කීමට
මොකද ගෝඨාභය රජුරෝ අර වෛතුල්‍යවාදී ප්‍රචාරය කළා කියලා වර ගහලා හාමුදුරුගොල්ල 69ක් පටවනවා දකුණු ඉන්දියාවට කාවේරී පටුනට කාවේරී පටුනේදී හම්බ වෙනවා සංගමිත්‍ර කියන උන්වහන්සේව එයා මහායානිකයෙක් එයාට කියනවා අනේ හාමුදුරනේ අපි මේ මහායාන ආගම ප්‍රචාර කරන්න කියලා රජුරෝ අපේ සීල් එක උජාලා එව්වා කියලා එයා කියනවා හරි හරි ප්‍රශ්නයක් කරගෙන යනවා මම යන්නම් ගිහින් කතා කරන්න කියලා එයා එනවා ලංකාවට ඇවිල්ලා කතා කරනවා කාත් එක්කද ගෝඨාභය රජුරොත් එක්ක කතා බහ කරලා කොමාරියේ හිත වෙනස් කරලා 7:30ටයි අර මහා මහසෙන්ටයි උගන්වන්න එයාගේ පුතු දෙනට උගන්වන්න වරම අරගන්නවා මේ සංගමිත්‍ර අන්නේ එතෙන්දි තමයි මහායානික දහම අර මහසෙන්ට පොවන්නේ ඒ මහසෙන් රජ වුණාම තමයි මේ මහා විනාශය සංහාරය කරන්නේ මහා විහාරයේ ගොඩනැගිල්ල ඉදිකලාට අර පුස්තක ටික අපට අහිමි වුණා ඒ අහිමි වූ නිසා තමයි අද අපි මෙවැනි ජාතියක් බවට පත් වෙන්නේ ඒකයි ප්‍රශ්නේ හොඳට තේරුම් ගන්න මම ඔයගලන්ට කාරණා හතරක් පැහැදිලිව කිව්වා මොකද්ද ඒ කාරණා හතර ඉන්දියානුවන් අපේ රට යටත් විජිතයක් කරගන්න කරපු කාරණා කවුරු හරි ඉන්නවනම් මේවා පිළි නොගන්න මං ඒගොල්ලන්ට සාක්ෂි සාධක ඇතුව ඔප්පු කරන්නම් කියලා නැවතත් මම කියනවා මොකද්ද කාරණා පහ හතර එක දහම විකෘති කළා ආගමක් ගෙනෑවා දෙක අපේ භාෂාව නැති කළා සංස්කෘත භාෂාව ගෙනෑවා තුන අපේ ඉතිහාසය වෙනස් කළා හතර අපේ තාක්ෂණය මේ තාක්ෂණය වෙනස් කරලා එහෙන් තාක්ෂණයක් ගේන්න බැරි නිසා ඒගොල්ල කලේ අපේ තාක්ෂණය වෙනස් කරන්න ඒකට පට බැඳා මේක ඉන්දියාවෙන් ආපු තාක්ෂණයක් කියලා ඒ නිසා දැන් චිත්‍ර අඳින්නත් අපි ඉන්දියානුවන්ගෙන් බලලා ස්තූප හදන්නත් ඉන්දියානුවන්ගෙන් බලලා අපි හැම කෙහෙල් මලම්ම මේ රට තුල කරන්න ඉන්දියානුවන්ගෙන් බලලා හැබැයි මේ මිනිස්සු මේ ලෝකේ ඒ පරණම සංස්කෘතියට මේ මිනිසුන් ඉස්සෙල්ලා අපිට තියෙනවා අවුරුදු 48000 50000 පැරණි ඉතිහාසයක් අදට ලැබී ඇති සාධක වලින් මේ ක්‍රියාවම තමයි පিত্রවරුනි සුද්ධ ඇවිල්ලා මේ රටට කරන්නෙත් මොකද්ද කරන්නේ අපේ දහම විනාශ කරනවා බැලුව වටපිට ආ දහම විනාශ කරන්න දෙයක් නෑ විනාශ වෙලා තියෙන්නේ ආගම් බවට පත් වෙලා තියෙන්නේ දැන් දැන් හරි අපිටයි කරන්න දෙයක් නෑ හැබැයි මොකද්ද කරන්නේ දැක්කා වෙනස් නොවි තියෙන එකම දෙයක් මේ රටේ තියෙනවා ඒ තමයි ත්‍රිපිටකය මොකද්ද සුද්ධ කරන්නේ උස්සගෙන යනවා Tamange රටට ඇයි ඒක අරන් ගියේ බුදු වෙන්නද සුද්ධන්ට නෑ මේ රටේ මිනිස්සු සත්‍ය දහම නැවත වරක් දැනගනී කියලා තියෙන බයට සොච්චං ගානක් අපිට ගෙවලා අරගෙන යනවා එංගලන්තෙට ඔන්න ඒගොල්ලොත් අර ඉන්දියානු කාර්යය වගේම දහම නැති කළා ආගම ගෙනෑවා ගෙනෑවේ නැද්ද කතෝලික ආගම ගෙනෑවා වෙනස් කළේ නැද්ද ඉතිහාසය ජම්බුද්වීපේ කවුද අලවන්නේ ඉන්දියාවට ජම්බුද්වීපේ කියන්නේ අර්ථධම්ම නිරුක්ති පටිභාන අනුව කතා කළොත් ඒක බුදුන්ගේ ජම්බ වූ ප්‍රදේශය තමයි ජම්බුද්වීපේ වෙන්නේ ඒ අර්ථය අතෑරලා සංස්කෘත භාෂාවේ තියෙන අර්ථ අරගෙන කිව්වා මේ ජම්බුද්වීපේ කියන එකට විකෘති අර්ථකථනයක් දීලා ඒකත් මං අවශ්‍ය කියලාම ඉවර කරන්නම් මේ චූටි කතාවෙන් පස්සේ ඒ කාලෝනවා ඉන්දියාවට ඔන්න අපේ ඉතිහාසය වෙනස් කළා භාෂාව වෙනස් කළේ නැද්ද වෙනස් කළා එදා හෙළබස පල්ලෙහාට දාලා සංස්කෘතික බෂකෙනල්ලි වෙලා රජුරුවන්ගේ භාෂාව බවට සංස්කෘත භාෂාව පත් කළා වගේම සුද්දන්ගේ කාලේ මොකද්ද කළේ ඉංග්‍රීසි භාෂාව ගෙනල්ලා ලොකු ලොක්කන්ගේ භාෂාව බවට ඉංග්‍රීසි භාෂාව පත් කළා හෙළ භාෂාව නැත්තරම නැති කළා ඉන්දියානු හැසිරිච්ච ආකාරයමයි හතරවෙනිව අපේ තාක්ෂණය වෙනස් කළේ නැද්ද වෙනස් කළා එදා ඉන්දියානු කට්ටියට එහෙන් ගේන්න තාක්ෂණයක් නොතිබුණාට මේ වෙලාවේ ඉංග්‍රීසීන්ට තිබුණා එහෙන් ගේන්න තාක්ෂණයක් ඒ තමයි බටහිර තාක්ෂණය එනිසා ඒගොල්ලෝ අපේ හෙළ තාක්ෂණය යටපත් කළා බටහිර තාක්ෂණය ගෙනැල්ලා ටයිකෝට් ඇඳගත්ත මිනිස්සු හරහා ඉංග්‍රීසි භාෂාවෙන් ඒක වහරන්න පටන් ගත්තා අන්න එදා ඉඳන් තමයි වෙද මහත්තයා වෙදා බවට පත් වුනේ ඒ තනගත්තා දොස්තර මහත්තයා ගමේ හිටිය ගම් ප්‍රධානියාට කතා ගෙතුවා මොකක් කියලාද අර මහදන මුත්තයි ගෝලෙවරොත්තයි වගේ කතා ගොතලා කිව්වා උඹලගේ මේ මහදන මුත්ත කියන්නේ මොලේ නැති බූරුවෙක් කියලා ඒජන්ත මහත්තයා තමයි හරි කියලා ඉංග්‍රීසි ඉගෙන ගත්ත ටයිකෝට් කාර්යයන් ගැන බැස්සුවා මේකලෙත්
එදා ඉන්දියන් කාර්යය කරපු දෙමයි අවසානයේ මේ රට නිර්මාණය කළා සුද්දංගේ දේශයක් බවට එදා ඉන්දියානු කට්ටිය එහෙම නිර්මාණය කළා ඉන්දියාවට ගියා අපේ ඇත්තෝ අද දක්වා ඒක ඇදගෙන ආවා සුදු ජාතිකයෝ මේ ඒගොල්ලන්ගේ එක මේක නිර්මාණය කළා ඒකත් අපේ ගිහි ඇත්තෝ සුද්දන්ටත් වඩා හොඳට අද ඇදගෙන යනවා දහම ආගම බවට පත් කළා අපේ යතිවරයන් වහන්සේලා ඒක ඇදගෙන ආවා මේ රටේ සමස්තයම දේශපාලන ආර්ථිකයේ සියල්ලම සුද්දෝ විනාශ කළා දාලා ඒක අද දක්වා අපේ ගිහි ඇදගෙන ආවා දෙකම අනුන්ගේ අපේ දේ යටපත් වුණා අද අපේ දේ හොයනකොට මේ රටේ යතිවරු අපිට කියනවා මුම් පිස්සොරලක් කියලා ඒක ඇත්තනම් ඒක පිළිගන්න ඒක බොරු නම් මේක ප්‍රතික්ෂේප කරන්න මිත්‍යාවෙන් එහා යථාර්ථයට